අඩුම වියදමකින් ඉංග්ලිෂ් ගොඩදා ගන්න ක්‍රමය මෙන්න. any idea in english.com ඩිජිටල් පුස්තකාලය. ප්‍රවේශ වීම සඳහා Chrome browser එක ඕපන් කරලා search bar එකේ any idea in english.com කියලා සිම්පල් අකුරෙන් ටයිප් කරලා search කරන්න. book categories වලට පිවිසීම සඳහා get started button එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් scroll down කරලා පහළට යන්න. Grammar Book 1 මෙම පොත ඇක්සස් ලබා ගැනීමකින් තොරව ඕනෑම අයෙකුට කියවන්න පුළුවන්. මේ පොතේ vowels, consonants, articles, nouns, pronouns, adjectives, adverbs, prepositions ගැන හොඳින් පැහැදිලි කරලා තියෙනවා. ඒ වගේම be verbs සහ ordinary verbs අතර ඇති වෙනස මේ පොතේ හොඳින් පැහැදිලි කරලා තියෙනවා. Grammar Book 2 මේ පොත වෙන් කරලා තියෙන්නේ tenses. ඒ කියන්නේ active voice සහ passive voice වලට. මේ පොතේ මුල් පිටු 5 ඕනෑම අයෙකුට කියවන්න පුළුවන්. මේ පොතේ සහ එතනින් එහාට තියෙන අනෙකුත් පොත්වල මුල් පිටු 5න් එහාට කියවන්න access ලබා ගත යුතු වෙනවා. Grammar Book 3 මේ පොත වෙන් කරලා තියෙන්නේ auxiliaries and modules කියන පාඩමට. ඒ කියන්නේ am, is, are, was, were, will be, can, may, might, should, must, need, ought to වැනි උපකාරක පද වාක්‍යවල භාවිතා කරන්නේ කොහොමද කියලා මේ පොතෙන් හොඳින් පැහැදිලි කරලා දෙනවා. Grammar Book 4 මේ පොත වෙන් කරලා තියෙන්නේ phrases සහ clauses වලට. phrases සහ clauses භාවිතා කරලා සංකීර්ණ අදහස් සහිත වාක්‍ය ගොඩනගන ආකාරය මේ පොතේ හොඳින් පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට අපි එන්නේ අපේ ඩිජිටල් පුස්තකාලයේ තියෙන වටිනාම පොත් තුනට. sentence patterns මේ පොත්වල තියෙන්නේ ව්‍යාකරණ පාඩම් වල නැති කතා කිරීමට අත්‍යවශ්‍ය වාක්‍ය ආකෘති. නිකමට හිතලා බලන්න ඔබට මෙවැනි වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්ද කියලා. රනිල් මහත්මයා ලංකාවේ කීවෙනි ජනාධිපතිවරයාද? මේ කෑම මිනිස්සුන්ට තියා බල්ලෙකුටවත් කන්න බෑ. ගැහැණු චපලයි කියලා කියන්නත් දෙයක්ද? ඒක නිසා වෙන්නේ නැති ඇය සියදිවි හානි කරගන්න නැති. වාට්ටුවේ ડોක්ටර් කෙනෙක් හිටියා නම් ලෙඩාව බේරගන්න තිබුණා. මේ පොත් තුනේ මෙවැනි විවිධ අදහස් ප්‍රකාශ කිරීමට අවශ්‍ය වාක්‍ය ආකෘති 450ක් හොඳින් පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට තියෙන්නේ අපේ ඩිජිටල් පුස්තකාලයේ තවත් වැදගත් බුක් කැටගරි එකක්. ඒ conversational dialogues. මේ පොත්වල විවිධ තේමා යටතේ පුද්ගලයන් අතර ඇතිවන සංවාද හොඳින් පැහැදිලි කරලා දීලා තියෙනවා. පුස්තකාලයේ අන්තර්ගත පොත්වල සෑම පාඩමක්ම හොඳින් සිංහලෙන් පැහැදිලි කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි සෑම පාඩමක් සඳහාම අප වීඩියෝස් ලබා දෙනවා. කලින් කලට අලුතින් පොත් එකතු කිරීමටත් ඩිජිටල් පුස්තකාලයේ ගුණාත්මක භාවය වැඩි කිරීමටත් අප කටයුතු කරනවා. ඩිජිටල් පුස්තකාලය සඳහා වසරක ඇක්සස් ෆී රුපියල් 1000යි. මුද්‍රිත පොත් අවශ්‍ය අයට එම පොත් තැපෑලින් ගෙන්වා ගන්න පුළුවන්. සියලු විස්තර 07751 86615 අංකයට WhatsApp පණිවිඩයක් එවීමෙන් දැනගන්න පුළුවන්.